ශ්‍රී ලංකා ඉතිහාසයේ පළමුවරට විදේශීයකදී උසස් පෙළ විභාගය පැවැත්වුණේ මේ වසරේදී. ඒ ඉන්දුනීසියාවේ පැවැත්වෙන 18 වන ආසියානු ක්‍රීඩා උළෙල අතරතුරදී. ශ්‍රී ලංකාව වෙනුවෙන් මීටර 50 පසුපස ආර ඉසව නියෝජනය කරමින් අද තරඟ වැදුණු අකලංක පීරිස් තමන්ගේ ඉසව අවසන් කිරීමෙන් පසු අද සාමාන්‍ය ඉංග්‍රීසි විෂයට මුහුණ දුන්නා. අද දිනේ තුන්වන තෝරා ගැනීමේ ඉසවට මුහුණ දුන් අකලංක එහිදී හිමිකරගත්තේ 4 වන ස්ථානය. ඔහු වාර්තා කළ කාලය තත්පර 26.57. සමස්ත තරඟකරුවන් අතරින් ඔහුට හිමි වුණේ 17 වන ස්ථානය. ඒ අනුව අවසන් තරගයට සුදුසුකම් ලබා ගැනීමට ඔහුට හැකි වුණේ නැහැ. මෙවන් තරගාවලියක් අතරතුර විදේශයකදී සිසුවෙකු උසස් පෙළ විභාගයට මුහුණ දෙන්නේ පළමු වතාවට. අකලංකට අපි කිව්වා සාත්තරට කිව්වා තීරණයක් ගන්න විභාගය කරනවාද එහෙම නැත්නම් ඒෂියන් ගේම්ස් යනවාද කියලා. සාමාන්‍යයෙන් දෙකම එකපාර කරන්න ලංකාවේ කිසිම දවසක වෙලාවක් නැහැ. ඒකින්ද අපි මේ අවස්ථාව පිළිගන්න කතා කරලා මට කිව්වා සර් පුළුවන් නම් කතා කරලා බලන්න අධ්‍යාපන අමාත්‍යතර මේ වෙලාව හරි නෙවෙයි. මේ ලිපියක් ගේලා මංජුල කාර්යවසන් මැතිතුමාට කතා කරනවා. මංජුලේ අවස්ථාවේදී කියලා මම කිව්වා එක්සී අපි මේක කරමු. මම කතා කරන්න විභාග කොමසාරිස්තුමාට ඒ වගේම එමතුමාට කතා කරලා කරන්නේ ලෝකයි වුණේ අපි ජාතික ඔලිම්පික් කමිටුවෙන් අපි ලිපියක් යවුවා මේ කියලා. ඒකෙන් මේ විභාගය ඉන්දුනීසියාවේ අපේ එම්බසි එක තුළ කරන්න පුළුවන් වෙයි කියලා. ඒකින්ද මම හිතන්නේ රජය පැහැදිලිව ප්‍රතිපත්තියක් හැටියට තීරණය කරා මේ ඉදිරියට ඕන ළමයෙක් මෙවැනි විභාගයක් කරනවා නම් මේ විභාගය එම ඒ රටවල අපේ තියෙන කොමසාරිස්තුමා හරි එහෙම නැත්නම් එම්බසරතුමා හරි ඇදියත් වෙලා කරන්න පුළුවන්. මම කියන්නේ ඇත්තටම සතුටු වෙනවා අපිට අපේ කොමිටියටත් අපේ සුබ්‍රමණ්‍යම් මැතිතුමාට මටත් මෙවැනි ඓතිහාසික දෙයක් රට වෙනුවෙන් ඒ වගේම අපේ ක්‍රීඩක මිතුරුන් කෙරෙහිම ලැබෙනවා. මේක ප්‍රණාමය මේ ජාතික ඔලිම්පික් කමිටුව තමයි මේක පටන් ගත්තේ. දැන් අපි ජාතික සංගම වලට ගෙනා තමුන්ගේ ක්‍රීඩකයන් බලාගෙන ඉන්න ජාතික සංගමයේ වගේ කියනවා. නමුත් අපි හැම වෙලාවෙම අත හිත දෙනවා මේ වගේ දේවල් කරන්න. මේ ඉදිරියට ජාතික සංගම් මේකන මීටර 50 පසුපස ආර සමනල ආර සහ මීටර 100 පසුපස ආර ඉසව්වල ශ්‍රී ලංකා වාර්තාවට හිමිකම් කියන්නේ අකලංකයි. සාමාන්‍ය පෙළ විභාගයේ ඒ සාමර්ථ 9ක් සහිතව සමත් වූ අකලංකට ඉදිරි තරඟවලදී ශ්‍රී ලංකාවට පදක්කමක් ලබා දිය හැකි වේවා කියා ITN FM ක්‍රීඩා අංශය සුබ පැතුම් එකතු කරනවා.